Mari, I want to dialog pertama. I want to I go on teacher. Teacher. Oh, ane. Pal, mana yang muka dah? Pal, ini ke caitnya. Deka kairati ke? Teacher, mama dengar le. Hari ini agan na paling ini ke cair, maka tali mana dini putih, paling ini ke cair ya, dewi ini ke kaira artikel. Ikan cair, kita kaira artikel. Ikan macamnya magelu, jadi na lihat agan ya anda, mana dewi ini sedikit berarti adu paru macamnya ada agan ya. Hari paling ini ke cair ya, dewi ini ke kaira artikel, puna paud galika. පෞද්ගලික සාහිත්‍ය කෛරාටික පෞද්ගලික හතර කෘතිය අසාලිවීම ද ටීචර් ඔව් අසාලිවීම ඔහු වෙලා නේද ආවේ ටීචර් ඈ Tungini mukadda, tungini ya ka? Puna paud galika putte, puna paud galika. Hatera putiya. Ija hatera beri ya ka mukadda? Hatera putiya, putiya. Hari ija. Beri ya ka mukadda? Hatera putiya. Apa putiya kena? Kota tenen ya, putiya. Hatera kruti ya, paha Brunei. Paha Brunei. Hai ya, jai ne. Paha Brunei. Jaina. Jaina kiyanne India. Jaina. Jaina.
ජෛන ඉන්දියාවේ තියෙන ආගම ජෛන ආගම කියලා ආගමක් තියෙනවා ඉන්දියාවේ ඒක තමයි මම ජෛන කියලා දුන්නේ ටීචර් එක හරි අහන්නකො පහ බ්‍රූනායි හය ජෛන ටීචර් මගරිත පුතේ ඉඩ තියන්න මම අන්තිමට ආයේ කියවනවා එතකොට ලියා ගන්න හත යව්වන හත යව්වන යව්වන කියන්නේ තරුණ ජීතන් දෙවෙනි එක මොකක්ද දෙවෙනි එක පුතේ මම අන්තිමට කියවනම් ආය ලියා ගන්න බැලලා ඉඩ තියන්න වචනයකට පියා ලියාගෙන යන්න මම කියනවා අන්තිමට හත යව්වන ටීචර් ඔව් අට ක්‍රූසෝ නවය පෘථුවිය පෘථුවිය නවය පෘථුවිය හරිද නවය පෘථුවිය 10 දෘශ්‍ය චාය 10 කියන්නකෝ 10 දෘශ්‍ය ඔන්න මම ආයේ මුලින් ඉඳන් කියනවා ලියාගෙන යන්න. කන්ද ටීචර් මම මුලින් ඉඳන් කියනවා මගරුණේව ලියා ගන්න. 10 දෘශ්‍ය. මම ආයේ මුලින් ඉඳන් කියනවා මගරිච්චේව ලියා ගන්න. පළවෙනි එක චෛත්‍ය. එක චෛත්‍ය දෙක කෛරාටික දෙක කෛරාටික තුන පෞද්ගලික හතර කෘතිය පහ බ්‍රූනායි හරි ලියපුවයි දානවා මට හොඳයි මම බලන්නම් පුතේ හරි පහ බ්‍රූනායි හය ජෛන ටීචර් දැන් මං ආවේ ආ පුතේ අසලීමක් දුන්නේ ඔයා ඊළඟ පාඩම ඉඳන් දැන් ජොයින් වෙන්නේ මේ ටික වීඩියෝ එක බලලා තනියම ලියන්න හය ජෛන වෙලාවට ජොයින් වෙන්න හොඳද නැත්නම් අපරාධනේ පාඩමේ කොටසක් යනවා හත යව්වන අට කූසෝ නවය පෘථුවිය 10 දෘශ්‍ය හරි පුතේ වෙලා යනවා මම ටැග් දාලා වචන ටික දාන්නම් හරි වැරදි දාගන්න දර්දිනන් ඉස්සරහින් වචනේ හරියට ලියා ගන්න ආයේ පාඩම් ටීචර් හෙන්නේ හෙන්නේද මාව ඇහෙනව ටීචර් ඇහෙනවා බලන්න පුතේ හරියන මේක අහන්නකෝ මන්දේ වචන ටික බෝඩ් එකේ දානවා දාති හරිනම් හරි දා ගන්න වැරදිනම් හදා ගන්න හැබැයි
ආය දවසක වරද්දන්නේ නැහැ කියලා හිතලා හොඳට බලාගෙන වචනේ හදාගන්න. හොඳද? ආයව පාඩම් කරන්න ඕනේ හොඳට බලාගෙන වචනේ ලියන හැටි හදාගන්න. එතකොට ආය පාඩම් කරන්න තියාගන්න එපා. හරි. පළවෙනි එක. Kai, me kai, ay yannak kenne, ala kena varadu tamam, me kaliyel ay yannak darwa. Me kai, ay yannak kone, kai kiyela metne kiye verwa, me kai yann. Kai, ta, ay raatke kene kapati. Tune, Pangalik. Pangalikani. Pau, me pau. Pau yang na, pau gelikah. Pau gelikah, pau gelikah. Apa re? Krutiye. Teacher. Mami kandi itu logo ni. පුතේ මේක ගැන වීඩියෝ එක බලලා ඔයා තනියම අසරීම කියලා කරගන්න පුතේ. දැන් ආයෙ මුලට යන්න බෑනේ වෙලා යනවනේ නේද? හොඳද? හා ටීචර්. යන පාඩම් ඉන්න කරලා යන්න. හරි පුතිය. පුතිය. මයික් මියුට් කරන්න පුතේ ඔයාලගේ. හා හා. බ්‍රූ මෙතන ඇදෙනවා. Tu kira kira ada tiang tanah di sini. Putu biye. Bahaya ke drusye. Bahaya drusye. Dayan nanti. Jepen pila. Palu jesha. Yang saya. Drusye. Bisa. Jangan nanti. Jangan nanti. Jangan Tiga mana dah hendak hari godak ina dah hendak ya? Hari putih hendak ya? Ilang dawase den liyaganna kaddala o mama 10en 10 aa hondai sandathida kawada mata kiyenne thoda
Tija meka me badem liya ganna natta me badem liya ganna tija. Emitu de ahari putte hondai. Ayama hariche. Hari godak 10 10 ena satu pe hari. Me man ilanga wacana 10 denna ekenu 10 10 ganna okkoma kawuth beri lamai ne hari. Me tija mona putte de liyanne. Hari enno ko tija. Ah hari hari. Anda asal ini udah potong kan? Kau nih asal ini yang potongnya liyan nih, betul ga? Dengan kalau hilang dari sini, aku udah anik petre liyan sih kena mana? Dengan potonginnya, dia pun tidak bahagia nih liyan. Asal ini kena mana? Agan nih asal ini udah potong tiennya mana? Dengan apa mikir juga? Ia potongnya dengan dengan macam tikar liyan agan nih. Itu kalau hilang dari sini, pikul perlena orang ini tidak bahaya nih mana? Hebat ya pikul dekat mei petre pikul ini villa mei petre nani hilang dari sini liyan nih. Ara anis pete di ke taman ke taman ngawang ke wena anis pete di ke pote king hari pole king hari bahage na ni pete lian i pote ma lian tije hei magia sali wi mere dahain dahayai kemite hondai pute e tije magia dahain dahayai tije magia dahain dekat peredi abiman sahari dahain atai hari Tiga, mata dahin dahai, dahin dahai. Tiga, tiga, tiga. Deka kuarat. Hari istirahat atau tidur ada kerajaan ya, orang dana tuh hari mama cantik ke dina mah? Hari aja. Ica dinya kainin nopo. Kau lihat nanti orang mereka, dengar orang nopo dia agen sadar. Teacher, garun dah liang ini, teacher. Mami paham apa nama? Hari, aku tiap kali pertanyaan apa kok? Kau tak tahu kan? Teacher, dosa, dosa tu, dosa deh maksudnya. Kau yang nak makan apa tu? Mama kita nanti tak misalnya bagian sama lain kata nama. Ah, honda yang terima kerana putih. Istri aku ya, kena bi. Sama hari terbitur pun putih, ya, nama. Emang ada kena. Ada bawa terbitur dalam. Dah usah kani ada kanda dan ne. Ada beri cokelat kanda ne. Ya, ya, kat ke muka kari gak kena. Khatur muka muka dah hendang. Ega he kalau mada anda. Honda ke? Ya, hendaklah. Muka kari gak ke? Ega he kalau mada anda. Biar kalau dah anda tak ada usah kani kalau tak dan. Dalah dan. Apa dia bawa? Hari mami kekik makan apa? Beraduna baca na, panti berla, punca lihat kita lihat na, udah beragin. Apa kau ayah beradinya? Tiada mana ayah nama ayah. Nah, putih. Berarti macam ni, ayah beradhan netizen orang dengan balaga. Nih, macam ni, mana beradhan? Ikan demam orang dengan balaga. Atai teacher, mama dah hari ngatai teacher. Ah, hari putih. Berarti macam ni, ayah beradhan nipah, eh, hari. Pan malih na paling ini ke? Teacher. Buaya, buaya tiannya ni baca tak? Tiga ya wajan tiga liagan no. Oh liagan aku tu hilang dah si asal ini wajan dah ayam dini. Dek.
පුෂ්පය. තුන. රේඛාව මත් වෙනකම්. කෞතුකාගාරය කකුගේ කියලා කියනවා අපි ඔය පරණ දේවල් බලන්න අපි යනවා කොළඹ තියෙනවා නේද කෞතුකාගාරයේ පරණ දේවල් අයනුවර තියෙනවා මෙතෙන් වල තියෙනවා පරණ දේවල් බලන්න ප්‍රදර්ශනයට කියලා දෙන්නේ කෞතුකාගාරය සමාධි සමාධි ප්‍රතිමාව තියෙනවා නේද වයි වර්ණ වයි වර්ණ කියන්නේ විවිධ වර්ණ කියන එක වයි වර්ණ ඓතිහාසික ඉතිහාසයට අයත් වෙන එක තමයි ඓතිහාසික කියන්නේ. අත ඍජු ඉරුලියද්දි මං කියන හැමදාම මේ ඉර දාන්නේ සයන්න වගේ ඉරක් නෑ. මෙහෙම ලියන්නේ ඉරු මේ ඉරක් කියන්නේ ඍජු ඍජු කියන්නේ කෙලින් නවය සෞභාග්‍ය අලෝ ටිකක් ගලියා ගන්න පුතේ පරිසරය පාඩම් පටන් ගන්න අපිට ටීචර් ඔව් අහන්නකෝ මොකද ප්‍රශ්නේ මම බෝතල් දෙකක් හදනවා ආ හොඳයි ශෂිනි හදලා ඉන්න මට පුතේ යවන්නකෝ ඈ බලන්න හා මේ පේපර් එක අර ගණිත ගැටළු අංක 10 කරේ නැද්ද අංක 10 මට නම්බේ කින මට නෑ පුතේ දර කරන්න බැරි වුණේකද ඉරිදා කරන්න බැරි වුණේක මං කළා හෙට පේපර් එකේ පුතේ 10යි 16 එකම ගාන වෙන්න තියෙන මිස්ටේක් එකකින් ඔයා අහන්නේ කොයි මට අංකින් නම් මතක නැහැ කිව්වේ මේකද කියලා කොයි ගණිත ගැටළු අංක 10 එකේ සිට 10 ඒක පුතේ හෙට
හෙට නිරිදානේ ගණිත ගැටලුවක් කරන්නේ. අද සිංහලයි පරිසරයයිනේ ගණිතේ හෙට. හා. හරි. වෙලාව හරි නේද? ඉවරයි නේද? තවඩිය නයි. ඉවරයි ටීචර්. කියන කවුරුත් ඉන්නවද ටීචර්? ඉවර නෑ ටීචර්. ආයි මන්ද ඉවරයි ටීචර්. ඒක මගේ 10න් 10 හරි. Teacher mage dahayen dahaya hari. Ah, hondai sabasi hari. හරි තවරිය නැ ඉන්නවද දැන් ඇති නේද පුතේ ඔයාලගේ වේගෙත් සදා ගන්න වයි වයි හරි ඔන්න දැන් පැන්සල ඩෙස්ක උඩින් ඉඳලා හොඳ පහසියෙන් ඉඳ ගන්නකෝ හොඳද හොඳට වාඩි වෙන්නමු හරි පහසියෙන් ඉඳ ගන්න පැන්සල් තියන්න පැත්තකින් අතේ මුකුත් තියාගන්න එපා චුට්ටක් අහගෙන ඉන්න මොකද ඔයාලා මේවා පාඩම් කරන්නේ හොඳට අහගෙන ඉන්න කනට ඇහුණාම හොඳට මතකෙ හිටිනවා ඒකින්ද ආය පාඩම් කරන්න ඕනේ අහගෙන ඉන්න පරිසරයේ පාඩම මම නෝට් එකක් දෙන්නේ ඔයාලට කියා දෙනවා මම පස්සේ නෝට් එක දෙන්නේ නෝට් එක හම්බුනහම දෙසරිය තුන් සැරයක් කියවලා පොතේ ලියා ගන්න හොඳට ලොකු නෝට් එකක් දෙන්නේ ඔයාලගේ පොත් පුරවන්න චුට්ටක් ඔළුවට දාගන්න දැන් හොඳට අහගෙන හිටියාම ආයේ විභාගෙට කියලා පාඩම් කරන්න ඕනේ. හරි අපේ මාතෘකාව අපි ලක් වැසියෝ අපි කොටසක් කළා. අද බලමු පාඩම ඉවර කරන්න මේ ලොකු පාඩමක් නෑ. හරි අපි එදා කතා කළා අපේ ජාතික සංකේත නේද? අපේ ජාතික කොඩිය ඊට පස්සේ අපේ රාජ්‍ය ලාංකණය ගැන ඊට පස්සේ ඊට අමතර දින සංකේත ජාතික සත්‍යයා ජාතික සමනලයා නේද? ජාතික ගස අද තියෙන පුතේ අපි කියවනේ අපි ලක්වැසියෝ කියන දේ අපේ රට බහුවාර්ගික රටක් කියවනේ. ඒ කියන්නේ විවිධ ජාතීන් ඉන්නවා. ප්‍රධාන ජාතීන් හතර තමයි සිංහල, දෙමළ, මුස්ලිම් වර්ගය කියලා. එතකොට මේ විවිධ ජාතීන් ඉන්නකොට මේ විවිධ ජාතීන්ට විවිධ සංස්කෘති තියෙනවා. සංස්කෘති කියන්නේ යාලගේ ආගම, යාල කන බොන හැටි, යාල අඳින පළඳින හැටි, යාලගේ ජාතිය අනුව ආගම අනුව වෙනස් වෙනවා. එතකොට ඔයාලට අද කතා කරන්න තියෙන්නේ මේ මේ එක එක ජාතීන්ගේ විවිධ සංස්කෘතික ආංග ගැන. හරිද? විවිධ වචෙන්ට බය වෙන්න එපා. විවිධ සංස්කෘතික ආංග කියන්නේ ඉදිනදා යාලා කන බොන හැටි, යාලගේ උත්සව. එතකොට මේක ප්‍රධාන වශයෙන් කතා කරන්නේ අපි තුන ශ්‍රේණි කතා කරන්නේ යාලගේ කෑම බීම මොනවද වෙනස් වෙන්නේ, කොහොමද ඇඳුම් පැනඳුම් මොනවද වෙනස් වෙන්නේ, ඒ වගේ තුන ශ්‍රේණි කතා කරන්නේ. දැන් කතා කරන්නේ යාලගේ උත්සව මොනවද යාලගේ එක එක උත්සව ඒවැය මොනවද තියෙන විශේෂත්ව ගැන එතකොට එතකොට මේ සංස්කෘතික අංගවල එක එක විදිහට වෙනස් වෙනවා ඒකලගේ නැටුම් තියෙනවා නේද එක එක සැරසිලි තියෙනවා ඒවා යාලගේ ජාතිය අනුව ආගම අනුව වෙනස් වෙනවා අපේ නැටුම් නෙමේ සිංහල අයගේ නැටුම් නෙමේ හින්දු අයගේ නැටුම් නේද? එයාලා අර කක්කක් මේ කික්කිය එයාලගේ තියෙන වෙනම නැටුම් නේද? එතකොට එයාලගේ නැටුම් වෙනයි අපේ තියෙන උඩරට නැටුම් පහතරට නැටුම් මේ වගේ එයාලා වෙනස් වෙනවා. ඊට පස්සේ ආය එයාලගේ සැරසිලි වෙනස් වෙනවා නේද? අපේ තියෙන ඔය තොරණ, වෙසක් කූඩු අවම මේවා. ඊට පස්සේ ක්‍රිස්තියානි අයගේ තියෙනවා ගවලින, නත්තල් ගහ ඔය වගේ එක වෙනස්කම් තියෙනවා. ඊට පස්සේ මම ඒ ගැන පිළිවෙලට කතා කරා යන්න එතකොට යාලගේ සංස්කෘතිය කියන්නේ යාලගේ නැටුම් දරදී ඔය තමයි දැන් හැමදේම සංස්කෘතියට අයිති වෙනස් වෙන දේවල්. එතකොට මේ සංස්කෘතික අංග වලින් තමයි යාලගේ අනන්‍යතාවය පෙන්වන්නේ. මේ අපි කියලා අනන්‍යතාව කියන්නේ මේ අපේ දේවල් කියලා වෙන් කරලා පෙන්වන්නේ නේද? අපි කො අපේ රටේ අනන්‍යතාව පෙන්වනවා ජාතික කොඩියෙන්, රාජ්‍ය ලාංඡනයෙන්, අපි අර ජාතික සත්‍යය වෙන අපි අනන්‍යතාවය පෙන්වන එක ලෝකෙට අපි වෙන් වෙලා පෙන්වනවා මේ අපේ දේවල් කියලා. එතකොට මේ එක එක ජාතීන්ුත් එයාලගේ අනන්‍යතාව ඒ කියන්නේ යාල අපි මේ අපේ දේවල් කියලා වෙන් කරලා පෙන්නන මේ සංස්කෘතික අංග තුලින්. එතකොට එතකොට ලංකාව තුළ විවිධ සංස්කෘතික අංග තියෙනවා විවිධ ජාතීන් ඉන්න හින්දා.
එතකොට හින්දු අයගේ පුතේ ප්‍රධාන සංස්කෘතික උත්සවයක් තමයි ඔයාලු ගණන්න තියන වේල් උත්සවය. නැත්නම් වේල් පෙරහැර කියලා තියෙනවා. එතකොට කොවිල් වල මේ අවුරුද්දකට වතාවක් මේ වේල් උත්සවය වේල් පෙරහැර. වේල් පෙරහැර කියන්නේ මොකද්ද ටීචර්? මම කියා දෙන්නම් පුතේ ඒක ඒගොල්ලන්ගේ පෙරහැරක්. කොවිලෙන් පටන් අරගෙන නගරයේ වටේ ගිහිල්ලා ආපහු කොවිලට එනවා. මේ කිසි ශක්තිය තමයි යාලා මේ මේක කරන්නේ මේ කතරගම දෙවියන්ට. හරිද? යාලා කතරගම දෙවියන්ට ඒගොල්ලෝ කියන්නේ මුරුගන් දෙවියෝ කියලා. අපි කතරගම දෙවියෝ කියුවට හින්දු අය කියන්නේ එකම දෙවියා. යාලා කියන්නේ මුරුගන් දෙවියා කියලා. මුරුගන් දෙවියන්ට උපහාරයක් විදිහට තමයි මේ වේල් උත්සවය කරන්නේ. ඒකද ගෙනියනවා වේල් කරත්තේ කියලා එකක්. මම ආයෙත් පොඩි වීඩියෝ එකක් පෙන්නන්නම් පාඩම කරලා ඉවරයි. ඊට පස්සේ ඒක ගෙනියනවා වේල් කරත්තේ කියලා. ඒක යාලා ලීයෙන් හදලා කැටයම් කරලා සමහර වර කතරගම දෙවියන්ගේ රූපේ කැටයම් කරනවා ලස්සන. ඒ වගේ කැටයම් කරලා වේල් කරත්තේ කියලා ගෙනියනවා. ඒක ගෙනියන්නේ කතරගම දෙවියන්ගේ ආයුධයක් තියෙනවා වේල ආයුධය කියලා. අන්නේ ආයුධය තමයි ඒක ගෙනියනවා කියලා කියන්නේ. හොඳද? එතකොට මේකේ යාලා අර යාලගේ ආගමේ අර කෙසෙල් ගස් ඒවා ගෙනියනවා ප්‍රදර්ශනීයට. ඊට පස්සේ ඊට අමතරව ඒ කකුරු ඔත්තු කරගෙන දාලා පෙරහැර වගේද ටීචර්? නැන්දා ඒ වගේ පෙරහැරක් තමයි පුතේ නේද? එයාලගේ තියෙන දේවල් වෙනස්. අපේ දේවල් නෙමෙයි. එයාලගේ තියෙනවනේ වේල් කරත්තේ තියෙනවා. ඊට අමතරව කකුරු පත්තු කරගෙන පොල් ගෙඩි උඩ තියාගෙන එහෙම යනවා. ඊට පස්සේ ආයේ අර කෙසෙල් ගස් කෙසෙල් අර එයාලගේ කොහින්දුවයිගේ මේ සෞභාග්‍ය රකුණනේ කෙසෙල් ගහ. එතකොට වේල් කරත්තේ දෙපැත්තේ කෙසෙල් ගස් අරගෙන යනවා. ඊට පස්සේ අර කකු ගහගෙන නටන්නේ. ඔය කතරගම පෙරහැර එහෙම අන්න එහෙම මේ කට්ටිය යනවා එයාලගේ. ඒ පෙරහැර ඊට පස්සේ කාවඩි හින්දු අයගේ නැටුමන්නේ ඒ වගේ මේ ඒ විදිහට ඒ ලක්ෂණ තියෙනවා ඒවා තියෙනවා. එතකොට කාවඩි අර කටු මැට් ගහගෙන නටන ඒවා ඒ වගේ මම දැකලා තියෙනවා. ඔව් ඔයාලා දැකලත් ඇති සමහර කටු ගහගෙන නටනවා දැකලා තියෙනවා. එතකොට ඔකේ තියෙන ඒ හින්දු අයගේ හුඟක් උත්සවපතේ ඕවා තියෙනවා. හැබැයි වේල් පෙරහැර විශේෂත්වය තමයි වේල් කරත්තිය ගැනීම. හතර ගානන් කියනවා දැකලා නැහැ. ආ එතකොට මේ කොවිල් වල මේ වේල් උත්සවය කරනවා. මම පොඩි වීඩියෝ එකක් පෙන්නනම් බලන්න කරන පොඩි අදහසක් ගන්න දෙයි. හරි පේන නේද? පෙවුනා පුතේ. හවුද ටීචර් කරත් ගියේ. Thank you.
Hari, sanskritik dia tama, Kristiani aja Carol gitu, nih deh.
යාලා දෙවියන්ගේ ගුණ ගායනා කරමින් කැරොල් ගීත ගායනා කරනවා. ඔය නත්තල් කාලෙට නගරවලත් ඔය වාහනවලත් යන ගමන් ගිහිල්ලා කැරොල් ගීත ගායනා කරනවා. ඊට අමතරව පල්ලියේ ගීතිකා ගායනා. මේවා තමයි ක්‍රිස්තියානියගේ සංස්කෘතික අංග. හරි. මේවා කීපයක් පුතේ බලන්න මම කට දාන්න. බලා ගන්නකෝ යාලා. Hari, dengar apa?
ශ්‍රී ලංකාවේ එකම රටේ වැසියෝ නේද? ඒකින්ද කිසිම ආගමක් පහත් කරන්න එපා, කිසිම ආගමක ජාතික දේවල් වලට hina වෙන්න එපා. අපි ඔක්කොම ලක් වැසියෝ. ඒකින්ද සහයෝගයෙන් හැම කෙනාම අනිත් එක්කිනත් එක්ක සමගියෙන් ජීවත් වෙන්න කියන එක තමයි මේ පාඩමෙන් පුතේ අන්තිමට කියන්නේ. එතකොට මේ
peace and harmony. May we live tomorrow together as one. Rohal putih dekat.
Teacher pharmacy awati wenna natta paudgalika ayantana walata pharmacy ayiti rohala thiyunama rajya radiyek karana rohala thiyena paudgalika rohala thiyena mic mute karanna puthe sadde wedi me rajya rajya rajyen karana rajye rohala thiyena ita amathara api kiyanne teacher yagnada අනගාരിക ධර්ම පාලතුමා ගැන නේද අනගාരിക ධර්ම පාලතුමා අපේ රටේ අපේ මේ බෞද්ධය වෙනුවෙන් හඬක් නගපු අපේ රට වෙනුවෙන් විදේශිකයන් වෙනුවෙන් රාණක් නගපු වීරවරයෙක් විදිහට අපි සලකනවා ඊට අමතරව කුමාරතුංග මුනිදාස මහතා නේද සාහිත්‍යයෙන් අපේ රටට සේවයක් කළා ඊට අමතරව Ovira Purana Appu Gongale Goda Banda me wage godak aya sewe kala thiyena ekenne e gol okkoma kale Martin Wickramasinghe Mahata videshi sabetha ganne ko Santika Jayasinghe ara e kitaren sewe karapu aya Duncan White Santika Jayasinghe ඊට පස්සේ Henry Steel Local Walcott tuma anagarika dan pal tuma ek ekatu vela ඊට පස්සේ es mahinda hemi neda apita videshi kiyanti yadath vela thiyuna english jaathikayinda dasa patta sampe gedara thiyena hatwana wage kiyawala hari hari ahagannako etakota es mahinda hemi singola sahithyen kavi liyala videshi kiyanta erihwa katayutu karanna singhala nayuwa pelabuwa e wage etakota ananda thamukoma mata jaathika kiyala liyuwa neda ape e wage godak save karapu inerasala singhala ay neme විරාමයක් ගන්නවා කියන්නේ අපි වෙනද දැනීමේ විරාමයක් කියන්නේ නැවතීමක්.
එතකොට විරාම ලකුණු වලින් කරන්නේ අපි දැන් ප්‍රවෘත්ති වලදී කියන්නේ. ඔව්. එතකොට විරාම ලකුණෙන් කරන්නේ පොඩි නැවතීමක්. අපි එක දිගට සමහරු පාඩම් කියන්න ගියාම ඔන්න කමල්ලානි මල්ගේ ඔහොම කියාගෙන යනවා. එතකොට දැන් අර මේ කියවීමේ තරඟ වලට එහෙම ගියාම අන්න එහෙම වේගෙන් කියන්නේ නැහැ. ඒක මේ ලකුණු දෙන්නේ විරාම ලකුණක්. එහෙනම් අපි එතන චුට්ටක් නවතින්න ඕනේ නේද? කමල් කිව්වා. කියලා එතන චුට්ටක් නවතින්න ඕනේ. නැවතිලා කියන්නේ. එතකොට සමාවක් තියෙනවා නම් නැවතීමේ පිටක් තියෙනවා. අපි අර විරාම ලකුණු කියගෙන ගන්න. එතන චුට්ටක් නැවතිලා කියවන. එතකොට තමා කියවන දේ ලක්ෂණ අනිත් අහගෙන ඉන්න එක්කෙනාට හොඳට තේරෙන්නේ. එතකොට විරාම ලකුණෙන් කරන්නේ චුට්ටක් නැවතීම. පාඩමක් කියවගෙන යනකොට එතකොට අපි ලියනකොට මේ විරාම ලකුණු දාලා තමා ලියන්නේ. එතකොට තමා කියවන කෙනා මෙතන අපි නැවතින්න ඕනේ කියලා දැනගන්නේ. එතකොට ඔයාලට තියෙන පළවෙනි විරාම ලකුණ තමා පුතේ තිත. ලියගන්න පළවෙනි එක තිත. තිත. වරහන කියෝනම් තිත පෙන්නන්න. දන්නවා ඉතින් ඔයක් පෙන්නන්න දෙයක් නැහැ. දෙක මොකද්ද ටීචර්? හරි පළවෙනි එක අපි කතා කරලා ඉමු පුතේ. තිත අපි සාමාන්‍යයෙන් අවස්ථා තුනකදී යොදා ගන්නවා. මොනද? ප්‍රධානම දේ තමයි වාක්‍යයක් අවසානයේ නැවතීමේ තිත තියෙනවා. ලියා ගන්න වාක්‍යයක් අවසානයේ හැඟවීම සඳහා. එක පළවෙනියටම වාක්‍යක අවසානය දැක්වීම සඳහා. වාක්‍යයක අවසානයේ දැක්වීම සඳහා නැවතීමේ තිත තබනවා. එතකොට අපි කියන එක නැවතීමේ තිත කියලා. එතකොට උදාහරණයක් විදිහට කිපේ මම උදාහරණයක් දක්වන්නම්. ටීචර් පේන්නේ. හරි. ටීචර් පේන්නේ. පේන්නේ. දැන් පේනවා. පේනවා ටීචර්. පවණි පාඩම් කළා යැ ඇතිලා ගන්න කිව්වේ. කළා යැ නැවතීමේ තිතක් තියෙනවා. ඒක අපි කියවගෙන යනකොට පවණි පාඩම් කළා යැ අකුරු ලිව්වා කියලා මෙතන නවත්තනවා. පවණී පාඩම් කළායේ පවණී පාඩම් කළායේ වාක්‍ය අවසානය පෙන්වන්න ඕනේ. තව එකක් මම දෙන්නම්. ටීචර් ටික ලියා ගන්න. ඔව් ලියා ගන්න. මම ගෙදර යමි. වාක්‍ය අවසානයේ නැවතීමේ තිත තියන්න ඕනේ. ඔයාලා දන්නවද ශිෂ්‍යත් විභාගයේදී නැවතීමේ තිත නැත්තම් ලකුණු භාගයක් අඩු කරනවා. හරිද? රචනාවට එහෙම නැවතීමේ තිත තියන්නේ නැත්තම් වැකියක් ලිව්වහම ලකුණු භාගයක් අඩු කරනවා. ඒක නිසා හොඳ කල්පනාවේ වාක්‍යයක් ලිව්වොත් ලියා ගන්න ඕනේද? ලියා ගන්න පුතේ සිංහල පුතේ විරාම ලකුණු අපේ පාඩම පළවෙනි එක තිත විරාම ලියන්න ඕනේද? වාක්‍ය ඔව් වාක්‍ය ලියන උදාහරණ විදිහට වාක්‍ය ලියා ගන්න. වාක්‍ය දෙකක් ලිව්වම දෙකක් ලියා ගන්න ඇති. ලිව්වා ටීචර්. මම මෙතන වාක්‍යයක අවසාන දැක්වීම සඳහා යොදා ගන්නවා නැත්නම් මෙද්දේ හිටනක් වගේ නේද? වාක්‍යයක අවසානය දැක්වීම සඳහා යොදායි. හරි ගොඩාක් වෙලා ගණිත ලියා ගන්න පුතේ ලස්සනට ලියා ගන්න කිව්වේට. ලිව්වා ටීචර්. තව ලියනා ඉන්නව නේද? ඔක්කොම ඉවරයිද? මම කොටින් කොටස මකනවා.
makan pati. Nanti make makan pati. Hari oppa makan ne, kita di ke makan ne. Wadah ni edikan yang dah unda dah. Kita di kat awak mangi langgu aja ni makan. Mana dah? Tepat ni yang ni. Hari yang. Teacher. Makan ne dia kan? Teacher. Nanti mau wakil makan ne pa. Hari hari. Teacher nanti kecita makan deh pak. Ah, sama itu nana vegan sadagan apa tuh ya? Apuring apura barbar dia netu ya? Macamnya ada kak kisahnya balagan dia kan ada puang ini none. Bagiya taninya mereka teriak dia buang pawni badan kalah kira lah. Balagan apa tuh mudah dia apa tuh ini kira balagan kisahnya dia ya none. Ya apuring apura macamnya barbar dia kira lah ya none. Ibrahim teacher. Ibrahim teacher. Hari mana yang korang dengi kira? Ya Ibrahim. Rasanya kita pikir tak dia nak. Kita aku beri. Ikan ti beri kerana dengan ini. Aku beri. Ibrahim teacher. Ian. Liwa. Liwa teacher. Hari tahun ini ada ina nak pihak ter. Jadi dia ini termasuk. Paweni, padam dia nak dengar kali. Iya lah, Ibrahim. Iya lah, Ibrahim teacher. Kami baru ini nak pergi hari Sabtu. Enak ini baru ini nak pergi. Hari ini loh, mana? Aisyah tiada nak putih, dewi ni apa? Wajah nak keti kerana film sahaja. Aisyah tiada nak apa? Waktu mana? Wajah ne? Teacher, ekama pitu elia kan? No, teacher no, komen datang. Ekamu pada mana putih? Ekam di dalam liar, yang ni pitu itu rumah tamai langgup pitu ote yang ni. Kenapa? Teruna sih. Teruna. Macam mana? Keti cara dekpi macam dah? Kita yaudah. Kau tak mahu dah hanya dengan itu kotai pahdiri. Teman dah kalau tiada perhati wala prati tak makila titak kila. Prati tak mati tak. Oh perhati wala gahati teman deka. Kalau kini muka dikila macam itu sedeng hari. Orang tu kira baru. Api teh. Pe, kita, wa, kita, kiuhama, kita kela dapat. Muka demi kengkian, ne, perewaru. Perewaru. Oh, perewaru. Ini pasai, pra, haji ingin liung mula bahagia, ha? Pra, se, kita, pi. Pra, kita, se, kita, pi. Muka deraja, se, weya, pi ni sah. Teacher, langgam kira ni kita gahalah dia tu. Langgam, langkah, gaman, gaman, eh, mandel aye. Nang udah, ne, tu nak kita dengan nang, ya lah, tahu ya kan, ne, aku tu ne. Ipa si lang ni me. Teacher. Eh, lang. Oh ya, ya, dengan. Lihat nanti kalian gambar. Oh, nanti kalian gambar.
Hari teacher. Hari teacher pasaru. Mari ga. Pasaru pasaru dekhama tiyena. Hari teacher. Yudha hamudawa. Hari teacher. Hari teacher buwan hamudawa. Oh. Ewa ge dana puthe hungak kiyawata prasiddha danewa hoya ganne. Dekada kali. Iba rai teacher. Dari teacher. Sandesan. Teacher yali warana. Nai teacher. Hari hari liya ganna mama dawa dena. Antim tika mokanna pa teacher. Rase pi raj sevake ekai Lanka vidu. Rajya sevaya pinisai rajya inne diyo mole oba ganwa. Rase pi. Madam. Oh,
Tapi kamu
ප්‍රශ්නාර්ථලකම අනිත් මකනවා පීටර් උඩක් එන්න අන්තිම එක මකන්න එපා හරි ටීචර් Christopher William Vijay Kon Kannangara අපි පාවිච්චි කරන TWW Kannangara කියලා තමයි. ටීචර් හැමෝගේම මුල් අකුරු වල අදහසක් තියෙනවද? ඔව් තේරුමක් තියෙනවා පුතේ. අපි කියන්නේ අපේ වාසගම කියලා. අපේ තාත්තගෙන් තමයි අපේ නමට තාත්තගේ නමේ මුල් ටික කොටස අපේ නමට එනවා. එතකොට ඒ කොටස තමයි අපි මුල් අකුරු දාලා හඳුන්වන්නේ. මේ ඉන්නේ ජය දිසානායක මුදියන්සේලාගේ ජය කොඩි ආරච්චිගේ. එතකොට තමයි JA ජය කොඩි ආරච්චි නම් JA. දිසානායක මුදියන්සේ නම් DM. එතකොට තේරුමක් තියෙනවා. හරි ඊළඟට ලියගන්න. අගේ සිවන හැන්න දිගේ. හරි ලියාගන්න දෙවෙනි එක ප්‍රශ්නාර්ථ ලකුණ අපුයි ලියාගන්න සාලුජස මහප්‍රේණත මෙන්න මෙහෙම ඔක්කක් වගේ දාලා යටින් පිටක් තියෙන ප්‍රශ්නාර්ථ ලකුණ. ටීචර් හරි මේක යොදනවා අපි ප්‍රශ්න වල ගන්නවා මේක නම් ආයම තු ඉගෙන ගන්න ඕනේ නැහැ නට ඔයාලගේ සිලබස් එකේ තියෙන ඉගෙන ගමු. ප්‍රශ්න අසන වාක්‍යවල අගට යනවා ප්‍රශ්නාර්ථ ලකුණ ප්‍රශ්නයක් අහනකොට ඒ වාක්‍යවල අගට ප්‍රශ්නාර්ථ ලකුණ යොදනවා ලියා ගන්න. ප්‍රශ්න අසන වාක්‍යවල අගට යොදයි මේක නම් දාන්න ඔයාලා ප්‍රශ්නාර්ථන වාක්‍යවල අගට යොදයි නමර ප්‍රශ්නාර්ථයක් තියෙනවා ප්‍රශ්නාර්ථය කියන්නේ විරාම ලකුණක් එහෙනම් ප්‍රශ්නාර්ථයක් තියෙන කොටත් එතන උත්පන්න වෙතිලා තමයි තියවන්න ඕනේ නේද විරාම ලකුණක් කියන්නේ නැවතීමක් ටීචර් ඉන්නකෝ පේන්න ටීචර් පේන්න උදාහරණ Thank you.
බෝඩ් එක පේන්නේ නැහැ. හැම හිඳද වැහිලා තියෙන්නේ හැම නේ. ඔබගේ ප්‍රශ්න අසන වාක්‍යවල අගට මොකද්ද ටීචර් ගාවට තියෙන වචනේ? හොඳයි. ප්‍රශ්න අසන වාක්‍යවල අගට යොදායි ඔබගේ නම කුමක්ද? මොන ප්‍රශ්න වචන තමයි කුමක්ද? කෙසේද? කොහේද? කවුද? නේද? ඒවා තියෙනවා නම් අපි ප්‍රශ්න අසන කුම යොදනවා. ඔබගේ නම කුමක්ද? කොයිද? ඉස්ලාම් පන්තියේ අලගේ සිංහල පොතේ මේක තියෙන්නේ. ඊජලි ආගන්නද? කවුද? ටීචර් ලියා ගන්නද? ඔව් ලියා ගන්න. ඔන්න මම ප්‍රශ්න අතට අකුම දාලා වැකි දෙක කියවුවා. ඔබගේ නම කුමක්ද? සිංහල සෙල්ලම් පන්තියේ ගුරුවරයා කවුද? ඇයි ටීචර් ඔබගේ ගම කුමක්ද? ඔසාව ගොඩක් කුමක්ද? කෙසේද? කොහේද? කවුද? පොතේ සිංහල පොතේ කද්ද? ප්‍රශ්න අහන වචන තියෙනවා නේ, වචන වල අන්තිමට එනවා. ඔක ලේසි හොයාගන්න. ටීචර් අපි සෙල්ලම් කරමුද? ආ අපි සෙල්ලම් කරමුද කියලා අහන්න ඕනේ. එතකොට එනවා. අම්මා කොහෙද? ඈ? ආ අම්මා කොහෙද? අම්මා කොහෙද? ටීචර්. ඔව්. ඇයි තාම ඔයාගේ අම්මා කවුද? ඔව් ගොඩාක් ඒවා හුයි හැක්කේ අපිට ප්‍රශ්න අහලා කොහොමද දාලා. ඔබගේ වයස කීයද? හරි ගොඩාක් පුළුවා. හරි උදාහරණ දෙක තුනක් ඔයාලා දාන්න. මම වචන වලට ප්‍රශ්න අහලා කොහොමද දානවද? ඔව් පුතේ දෙමෙන ඉංග්‍රීසි ප්‍රශ්න අහන කොටත් අපි වචන නේම් කැරි ප්‍රශ්න අහලා කොහොමද දාන හැම එකේම එනවා ඒක. පොදු ලකුණක්. How old are you? ඔව් හරි. What's your name? හරි හරි. ඔබට හොඳට දැනුණාද? හරි පුතේ, එහෙනම් මේ අද මට මේ මම පන්තිය නවත්වනවා. අදට මේ ඔයාලට ලැබෙන සතියේ දෙමළ ඉංග්‍රීසි ටික දෙන්නම්.